ආයුබෝවන් දුවේ පුතේ අද අපේ පාඩම තමයි වට්ටම් හා කොමිස් ඒ යටතේ අපි මුලින්ම වට්ටම් කියන්නේ මොනවද කියලා ඉගෙන ගනිමු දැන් දරුවෝ දන්නවා වට්ටම් කිව්වහම ගොඩක් වෙලාවට කඩවල් වල අපි ඇඳුම් මිලදී ගන්නකොට එහෙම නැත්නම් පොතක් ගන්නකොට ඒ ලකුණු කියලා තියෙන මිලට වඩා අඩුවෙන් ලබා දෙන අවස්ථා තියෙනවා ඒකට ඒව තමයි වට්ටම් කියලා කියන්නේ වට්ටමක් කියන්නේ හැමතිස්සෙම මිල අඩුවීමක් අපි බලමු කොහොමද මේ ගණන් හදන්නේ කියලා. බලන්න කවීෂ 120ක වට්ටමක් ලබා දෙන පොත් සාප්පුවකින් රුපියල් 1500ක් වටිනා පොත් මිලදී ගනි. කවීෂට ලැබෙන වට්ටම සොයන්න. දැන් මේ පොත් මිලදී ගන්නවා කවීෂ. පොතේ ලකුණු කරලා තියෙන මිල රුපියල් 1500යි. ඒ කියන්නේ පොත 1500ක් වටිනවා. හැබැයි ඒ පොත් කඩෙන් පොත් මිලදී ගන්නකොට 120ක වට්ටමක් ලබා දෙනවා. ඉතින් ඔය ගොඩක් වෙලාවට බුක් ෆෙයා එහෙම ගියාට පස්සේ ඔයාලට මේ වගේ වට්ටම් හම්බ වෙනවා. එතකොට 1500ක් වටිනා පොතෙන් 120ක වට්ටමක් දෙනවා. ඉතින් අපෙන් අහන්නේ ලැබෙන වට්ටම. එතකොට වට්ටම හොයන්න පොතේ ලකුණු කරලා තියෙන මිල රුපියල් 1500යි. 1500කට 120ක වට්ටමක් දෙනවා. ඉතින් වට්ටම හොයන්න පුළුවන් මේක ගුණ කරන්න 120. ඉතින් දරුවෝ දන්නවා ගුණ කරනකොට උඩයි යටයි කැපිලා යනවා. මම ඒක වෙන පාටකින් පෙන්නුවොත් අපිට පුළුවන් ඔන්න මේ විදියට උඩයි යටයි කපන්න. එහෙම නැත්නම් හරහට කපන්නත් පුළුවන්. කවදාවත් හැබැයි උඩ දෙන්නේ කපන්න බෑ. යට ඉන්න දෙන්නේ කපන්න බෑ. දැන් පුළුවන් මේ දෙන්න ඉන්නේ හරහට කපන්න පුළුවන්. එහෙම නැත්නම් උඩයි යටයි කපන්නත් පුළුවන්. මම මේ බිඳුවට බිඳුවක් කැපුවා. දැන් බලන්න මෙතනත් බිඳුවක් තියෙනවා. මේ බිඳුවට ආයෙ මෙතන බිඳුවක් කැපුවා. දැන් ඉතුරු වෙන්නේ මොනවද? 2 150යි. එතකොට මේ දෙන්න ඉන්නේ උඩ. ඒ කියන්නේ ගුණ කරන්න කියලා කියන්නේ මුලින් පූර්ණ සංඛ්‍යා දෙක ගුණ කරමු. 2 15 30යි. ඊළඟට මේ බිඳුව අගට එකතු කරන්න 300යි. එහෙනම් මේ එන්නේ වට්ටම රුපියල් 300යි. ඒ කියන්නේ මිල අඩු කිරීම රුපියල් 300යි. එතකොට අපි කඩින් රුපියල් 300ක් දීලා මේ භාණ්ඩය ගන්න බෑ. රුපියල් 300ක මිල අඩුවීමක් සිද්ධ වෙනවා. එතකොට අපි කඩින් මිල දී ගන්නවා නම් 1500ෙන් අඩු කරන්න ඕනේ 300ක්. ඉතින් අපෙන් ගානේ කහන්නේ, අපෙන් අහන්නේ වට්ටම විතරයි. ඉතින් වට්ටම විතරක් හෙව්වහම ඇති. හැබැයි විකුණුම් මිල ඇහුවනම් ගානේ 1500ෙන් අඩු කරන්න ඕන මෙන්න මේ ලබා දෙන වට්ටම. අපි තව උදාහරණයක් බලමු. බලන්න රුපියල් 25000ක් ලෙස මිල ලකුණු කළ තියෙන රූපවාහිනියක් තියෙනවලු. විකිණීමේදී 5%ක වට්ටමක් පිරිනමනවලු. මුලින් අහනවා පිරිනැමූ වට්ටම. ඉතින් වට්ටම හොයන්න පුළුවන්. ලකුණු කරලා තියෙනවා රුපියල් 25000යි. විකුණනකොට 5%ක වට්ටමක් හම්බ වෙනවා. ඉතින් වට්ටම හොයන්න පුළුවන් 25000 ගුණ කරන්න 5%. හරි, දැන් උඩයි යටයි කපන්න පුළුවන්. බලන්න මෙතන බිංදු දෙකට බිංදු දෙකක් කැපෙනවා. දැන් ඉතුරු වෙන්නේ 250 ගුණ කිරීම 5. මුලින් 25 ගුණ කරන්න 5ෙන්, ඊළඟට බිංදුව අගට එකතු කරන්න. 5 වරක් 5 25ෙන් 5 දැම්මා. දෙකක් ඉතුරුයි. 5 වරක් 2 10යි, 2යි 12යි. ඊළඟට මේ බිංදුව අගට එකතු කරන්න. ඒ කියන්නේ රුපියල් 1250යි. මේ ඉන්නේ වට්ටම. අපෙන් පළවෙනි කොටසදී එතකොට අහනවා වට්ටම කොච්චරද කියලා. එතකොට පළවෙනි කොටසට උත්තරේ රුපියල් 1250යි වට්ටම. ඊළඟට කියනවා රූපවාහිනී විකුණුම් මිල. ඉතින් විකුණුම් මිල හොයද්දී දරුවන්ට මං කිව්වා ලකුණු කළ තියෙන මිලෙන් වට්ටම අඩු කරන්න ඕනේ. කියන්නේ
ඔයාලා 25000න් ඒ කියන්නේ 25000 වටින රූපවාහිනිය අපිට 1250ක් දීලා ගන්න බැහැනේ. එහෙනම් මේ ලකුණු කරලා තියෙන මිලෙන් වට්ටමක් තියෙනවා රුපියල් 1250ක්. එහෙනම් අඩු කරන්න ඕන 1250ක්. ඉතින් දරුවන්ට පුළුවන් මේක සුළු කරලා උත්තරේ ලබා ගන්න. බලන්න ඊළඟ ගාන 105ක වට්ටමක් හිමිවන වෙළඳ සැලකින් මේ වට්ටම් ප්‍රතිශතය 105යි. 1500ක් ලෙස මිල ලකුණු කළ තියෙන කලිසමක් හා 1200ක් ලෙස මිල ලකුණු කළ කමිසයක් මිලදීගත් නිම්දියට ඒ සඳහා ගෙවීමට සිදුවන මුදල සොයන්න. දැන් මේ ගාන ගත්තොත් බලන්න මෙතන එයා බාණ්ඩ දෙකක් මිලදී ගන්නවා. එතකොට 1500ක් ලෙස මිල ලකුණු කළ කලිසමකුයි 1200ක් ලෙස මිල ලකුණු කළ කමිසෙකුයි. ඉතින් එක් එක් බාණ්ඩයට වෙන වෙනම වට්ටම හොයලා එකතු කළා එහෙම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි මේක ටිකක් ලේසියෙන් අදමු. බාණ්ඩ දෙකක් මිලදී ගන්නවා නම් එහෙනම් මුලින්ම 1500ට අපි එකතු කරමු මේ බාණ්ඩ දෙකේම වටිනාකම. එතකොට 1500ට අපි එකතු කරොත් 1200ක් අපිට එනවා උත්තරේ මේ බාණ්ඩ දෙකම වටිනාකම. එතකොට බලන්න කීය දෙන්නේ කියලා 0යි 0යි 5යි 2යි 7යි 2700යි. එතකොට මේ බාණ්ඩ දෙකම වටිනාකම රුපියල් 2700යි. හැබැයි 105ක වට්ටමක් හිමි වෙනවා. එහෙනම් වට්ටම හොයාගන්න පුළුවන් 2700 ගුණ කරන්න 105න්. ඉතින් හරිම සරලයි. බාණ්ඩ කීපයක් තිබ්බොත් ඒ එන උත්තර ඔක්කොම එකතු කරලා වට්ටම් ප්‍රතිශතයෙන් ගුණ කරන්න 105න්. ඉතින් දරුවන්ට පුළුවන් මේක සුළු කරන්න. බලන්න උඩයි යටයි කැපෙනවනේ කපලා දාලා ගුණ කළා ඔයාලට පුළුවන් වට්ටම හොයාගන්න. අපෙන් අහන්නේ වට්ටම නෙවෙයි ගෙවීමට සිදුවන මුදල. මුදල කිව්වහම මුලින් වට්ටම හොයාගන්න කීයද කියලා. ඒ එන උත්තරෙන් අඩු කරන්න ඕන මෙන්න මේ මුළු වටිනාකම 2700ක් ගෙවන්න ඕන. එතකොට වට්ටම අපිට කිසියම් උත්තරයක් හි. එහෙනම් 2700න් මේ එන වට්ටම අඩු කරාට පස්සේ අපිට පුළුවන් ගෙවීමට සිදුවන මුළු මුදල හොයාගන්න. ඉතින් හරිම සරලයි. දරුව කඩේකට ගියත් මේක තමයි කරන්නේ. මුලින්ම බාණ්ඩවල මුළු වටිනාකම හොයනවා. ඒ මුළු වටිනාකමින් 105ක් බලන්න වට්ටම කීයද කියලා. ඊළඟට වට්ටම හොයාගත්තට පස්සේ ගෙවීමට සිදුවෙන මුදල කිව්වහම අර මුළු වටිනාකමින් වට්ටම අඩු කරාම අපිට ගෙවන්න සිදුවෙන මුදල ලබා ගන්න පුළුවන්. හරිම සරල ප්‍රායෝගික ගාන. අපි බලමු තව උදාහරණයක්. රුපියල් 2000ක අත්වරලෝසුවක් අත්පිට මුදලට විකිණීමේදී රුපියල් 250ක් අඩු කර විකුණුන ලබයි. දැන් බලන්න මේ ඔරලෝසුවේ වටිනාකම රුපියල් 2000යි. හැබැයි අත්පිට මුදලට විකුණනවා කියන්නේ සල්ලි දීලා ගන්නකොට රුපියල් 250ක් අඩු කරනවලු. එතකොට මේ 250 කියන්නේ එහෙනම් මේ ගානේ වට්ටම. අපින් අහන්නේ වට්ටම් ප්‍රතිශතය. ඉතින් වට්ටම් ප්‍රතිශතය හොයද්දී අපි දන්නවා ඕනම ප්‍රතිශත ගණනක් හදද්දී මුලින්ම භාගයක් විදියට ලියා ගන්න ඕනේ. මේ භාගයේ අපි හරයට කියන්නේ යටට කිසියම් සංඛ්‍යාවක් දාන්න ඕන, උඩටත් කිසියම් සංඛ්‍යාවක් දාන්න ඕන. මුලින්ම අපි භාගයක් විදියට ලියා ගත්තොත් අපි ලකුණු කර මිල 2000 තමයි අපි හැමතිස්සෙම ඉර යටට දාන්නේ. ප්‍රතිශතයක් ගත්තී භාගයක් විදියට ලියා ගන්න ඕනේ. එතකොට 2000කට කොච්චර වට්ටමක් හම්බ වෙනවද? අපි වට්ටම් ප්‍රතිශතයනේ අහන්නේ. එහෙනම් හරයට දාන්න, ලවයට දාන්න ඕනේ, ඉර උඩට දාන්න ඕනේ හැමතිස්සෙම වට්ටම. බලන්න රුපියල් 250ක් අඩු කරනවා. එහෙනම් අපි ඉර උඩට දානවා 250. දැන් අපි භාගයක් විදියට ලියාගත්තා. 2000කට 250ක් අඩු වෙනවා නම් අපෙන් ප්‍රතිශතයක් අහන්නේ. ප්‍රතිශතයක් කිව්වහම අපි හතේ පන්තියේ දරුවන්ට උගන්වනවා 100%ෙන් ගුණ කරන්න කියලා. එහෙනම් මේ එන භාගය ගුණ කරන්නේ 100%ෙන්. ඉතින් හරිම සරල දෙයක් තමයි තියෙන්නේ. වට්ටම් ප්‍රතිශතයක් හොයද්දී මුලින්ම භාගයක් විදියට ලියා ගන්න ඕන. මේ භාගය අපි හරයට දාන්නේ ලකුණු කළ මිල. මේ බලන්නේ 2000ක මිලක්. එහෙනම් 2000කට 250ක්
වට්ටම් ලැබෙනවා නම් 100ට කොච්චරද? එතකොට වට්ටම තමයි ඉර උඩට දාන්නේ. දැන් කපල දාන්න උඩයි යටයි අපිට පුළුවන් බිඳුවට බිඳුවක් කැපෙනවා. මෙතන මේ බිඳු දෙකට මෙතන බිඳු දෙකක් කපන්නත් පුළුවන්. අරහට කපන්නත් පුළුවන්. ඊළඟට බලන්න ඉතුරු වෙන්නේ උඩ ඉතුරු වෙනවා 25 යටි ඉතුරු වෙනවා 2. 25 දෙකෙන් බෙදන්නලු. ඉතින් සමහර දරුවන්ට මේක බෙදා ගන්නත් අමාරු හින්දා මම මේකත් පැත්තක බෙදලා පෙන්නන්නම්. බලන්න දෙකට දෙකේව එකයි. උඩ තියෙන සංඛ්‍යාව මෙයාගෙන් ගුණ කරන්න එක්වරක් දෙක දෙකයි. දැන් අඩු කරන්න දෙකෙන් දෙකක් බිඳුවයි. වරකට එක්කිනා බැගින් පහලට ගන්නවා. අපි පහ ගන්නවා පහලට. දැන් බලන්න පහට දෙකේව පහට දෙකේ ගොඩවල් දෙකයි. දෙවරක් දෙක හතරයි. දැන් අඩු කරන්න පහෙන් හතරක් ගියාම එකයි. දැන් දශම වලට යන්න වෙනවා. බිංදුවක් ගන්නවා. දශම තිතක් තියෙනවා. බලන්න 10ට දෙකේව පහයි. පස්වරක් දෙක 10යි. ඉතුරු නැහැ බිංදුවයි. ඉතින් මේ සුළු කිරීම දැන් හොඳටම පුළුවන් වෙන්න ඕන දශම. මොකද ඔයාලා 10 11ට ගියාම මේ වගේ ගොඩක් සුළු කරන්න තියෙනවා. එතකොට හිතේ තියෙන දෙයක් නැහැ. අපි මේ වගේ බෙදීම දැනගන්න ඕනේ. උත්තරේ එනවා 100ට 12.5. ප්‍රතිශතයක් අහන්නේ. එහෙනම් අපි 100ට ලකුණ දාන්න ඕන. අපි මේ හිව්වේ ප්‍රතිශතයේ 100ට 12.5. හොඳයි. දැන් දරුවන්ට පුළුවන් මේ ගාන තනියෙන් උත්සාහ කරන්න. මම පොඩ්ඩක් උදව් කරන්නම්. බලන්න උත්සව සමයේ එකම වර්ගයේ පාවහන් විකිණීමට ඇති පාවහන් වෙළඳසැල් දෙකක අලවා තිබූ දැන්වීම් දෙකක් පහත දැක්වේ. ඒ කියන්නේ කඩවල් දෙකක තමයි මේ දැන්වීම් දාලා තියෙන්නේ. බලන්න පළවෙනි ඒ වෙළඳසැලේ සෑම මිලදී ගැනීමකදීම 108ක වට්ටමක් දෙනවා. එතකොට ඒ වෙළඳසැලේ 108ක වට්ටමක් ලබා දෙනවා. එතකොට බී වෙළඳසැල බලන්න රුපියල් 1000කට ඕනෑ වඩා ඕනෑම මිලදී ගැනීමකදී රුපියල් 100ක මිල අඩු කිරීමක්. එතන ප්‍රතිශතයක් නෙවෙයි දීලා තියෙන්නේ රුපියල් 1000කට වැඩි ඕනම මිලදී ගැනීමකට. ඕනම 1000කට වැඩි 2000ද 3000ද 5000ද කීයක් ගත්තත් 1000කට වැඩි නම් හැම මිලදී ගැනීමකදීම රුපියල් 100ක මිල අඩු කිරීමක් විතරයි සිද්ධ වෙන්නේ. අපි බලමු ගාණි මොකද්ද කියන්නේ කියලා. එතකොට මෙතන මිල අඩු කිරීම තමයි වට්ටම කියන්නේ. රුපියල් 1500ක් ලෙස මිල ලකුණු කර ඇති පාවහන් යුගලයක් ඒ වෙළඳසැලෙන් මිලදී ගැනීමේදී ගෙවීමට සිදුවන මුදල සොයන්න. දැන් ගෙවීමට සිදුවන මුදල කිව්වහම බලන්න ඒ වෙළඳසැලේ ලබා දෙන්නේ වට්ටමක්. සෑම මිලදී ගැනීමකදීම 108ක වට්ටමක් දෙනවා. එහෙනම් මුලින්ම දරුව වට්ටම හොයාගන්න. කොහොමද 1500 ගුණ කරන්න 108ෙන්. එතකොට මෙතනින් අපිට වට්ටම හොයාගන්න පුළුවන්. මේක සුළු කරලා වට්ටම හොයාගන්න. එතකොට ගෙවීමට සිදුවන මුදල කිව්වහම ඔයාලා වට්ටම හොයාගත්තට පස්සේ ඒ මිල ලකුණු කරලා තියෙන 1500යිනේ. එහෙනම් 1500න් වට්ටම අඩු කරන්න ඕනේ. එතකොට තමයි ගෙවීමට සිදුවෙන මුදල හොයාගන්න පුළුවන්. ඊළඟට කියනවා 1500ක් ලෙස මිල ලකුණු කර පාවහන් යුගලයක් බී වෙළඳසැලෙන් මිලදී ගැනීමේදී ගෙවීමට සිදුවෙන මුදල සොයන්න. දැන් බලන්න බී වෙළඳසැලෙන් මිලදී ගන්නකොට රුපියල් 100ක මිල අඩු කිරීමක් විතරයි සිද්ධ වෙන්නේ. එතකොට අපි ගත්තනම් රුපියල් 1500ට රුපියල් 100ක් මිල අඩු වෙනවා. ඒ කියන්නේ ගෙවීමට සිදුවන මුදල රුපියල් 1400යි. ඒ කියන්නේ කොච්චර වටිනාකම මුදලක් ගත්තත් රුපියල් 100ක අඩු වීමක් සිද්ධ වෙනවා. එහෙනම් 1500ෙන් අඩු කරන්නේ රුපියල් 100ක්. ඒ කියන්නේ රුපියල් 1400යි.
එතකොට ඒක තමයි දෙවෙනි කොටසට උත්තරේ B වැනි සැලෙන් එම පාවහන් යුගල ලබා ගැනීමේදී ලැබෙන වට්ටම් ප්‍රතිශතය සොයන්නේ. ඉතින් වට්ටම් ප්‍රතිශතය කිව්වාම මං කියලා දුන්න වට්ටම් ප්‍රතිශතයක් හොයද්දී මුලින්ම භාගයක් විදියට ලියා ගන්න ඕනේ. මේ භාගයේ හරයට දාන්නේ ලකුණු කළා තියෙන මිල. එතකොට මේ පාවහන් යුගලේ ලකුණු කළා තියෙන මිල කීයද? රුපියල් 1500යි. එහෙනම් 1500 දාන්න ඉර යටට ඉර උඩට ලවයට දාන්නේ අපි ලවයට දාන්නේ වට්ටම. එතකොට වට්ටම කීයද? රුපියල් 100යි. මොකද B වෙනද සැලෙන් ගණිද්දි රුපියල් 100ක වට්ටමක් තමයි හම්බ වෙන්නේ. එහෙනම් 100 උඩට දාන්න ප්‍රතිශතයක් හොයන්න තියෙන්නේ. මේ එන උත්තරේ ගුණ කරන්න 100ට 100. එතකොට අපිට පුළුවන් වට්ටම් ප්‍රතිශතය හොයාගන්න. ඉතින් මේ උත්තරේ සුළු කළා ප්‍රතිශතයක් විදියට ගන්න හදන්න. මේක සුළු කරද්දී බලන්න දරුවන්ට තේරෙන්න ඕන මෙතන බිංදු දෙකට බිංදු දෙකක් කැපෙනවා. එතකොට ඉතුරු වෙන්නේ 100 බෙදීම 15. එතකොට 100 15න් බෙදලා බලන්න. නැත්තම් මේක තවත් සරල කරගන්නත් පුළුවන්. දෙන්නම 5න් කැපුවොත් 5 වරක් 20යි. මෙයා 5න් කැපුවොත් 3යි. එතකොට තවත් සරල වුණා 20 බෙදීම 3. ඉතින් දරුවෝ පැත්තක බෙදලා බලන්න 20 3න් දශම එනවා. එතන දශම විදියට ප්‍රතිශතය ලබා ගන්න පුළුවන්. ඊළඟට කියනවා පාවහන් යුගලේ කවර වෙනද සැලකින් ලබා ගැනීම වඩා වාසිදායක වේද? දැන් වට්ටම වැඩි නම් තමයි පාවහන් යුගලේ නිමලදී ගැනීමදී වැඩි වට්ටමක් තියෙන වෙනද සැලෙන් ලබා ගත්තොත් තමයි වඩා වාසිදායක. මොකද වට්ටම වැඩි කියන්නේ මිල අඩු කිරීම වැඩි. දැන් පළවෙනි වෙනද සැලේ ඒ වෙනද සැලේ වට්ටම නම් හොයන්න දෙයක් නැහැ. ගාණි දීලා තියෙන්නේ 108යි. B වෙනද සැලේ වට්ටම මෙන්න මේ විදියට හොයාගත්තොත් අපිට උත්තරයක් එනවා. උත්තරේ හොයාගන්න පුළුවන් 23න් බෙදලා එන උත්තරේ බලන්න. එතකොට එතනින් එනවා වට්ටම් ප්‍රතිශතය. කිසියම් වට්ටම් ප්‍රතිශතයක් අපිට ලබා ගන්න පුළුවන්. බලන්න වැඩි වට්ටම් ප්‍රතිශතයක් තියෙන්නේ 108ද එහෙම නැත්නම් මෙතනින් එන උත්තරේද කියලා. එතකොට වට්ටම් ප්‍රතිශතයේ වැඩි එක්කෙනාගෙන් මිලදී ගැනීම වඩා වාසිදායකයි. ඉතින් දරුවෝ මෙතන උත්තරේ හදලා බලන්න. ඊළඟට මේ ගාන හදද්දී බලන්න වැඩි වට්ටම් ප්‍රතිශතයක් තියෙන්නේ කාටද කියලා. එහෙනම් ලියන්න ඕන වැඩි වට්ටම් ප්‍රතිශතයක් වෙන කීයද කියලා උත්තරේ ලියලා ඇත්තේ මෙන්න මේ වෙනද සැලෙන් කියලා ලියලා ඒ හරි බී හරි එම නිසා එම වෙනද සැලෙන් මිලදී ගැනීම වඩා වාසිදායක වේ කියලා. ඉතින් ඔයගලන්ට තේරෙන විදියට ලිව්වම උත්තරේ ගන්න පුළුවන්.